ඔයාලගේ Excel ෆයිල් එකක cells වල තියෙන content එකෙන් කොටස් වෙන් කරගෙන අලුතෙන් content හදා ගන්න ඕනද? එහෙනම් මෙහෙම කරන්න. අද මම ඔයාලට කියලා දෙන්නේ ඔයාලගේ Excel ෆයිල් එක cells වල තියෙන content එකෙන් කොටස් වෙන් කරගෙන අලුතෙන් content හදා ගන්න විදිය. ඉතින් ඒක කරන්නේ මෙන්න මේ විදියට. මම උදාහරණ කීපයක් ඔයාලට කරලා පෙන්නන්නම්. හිතන්න මේ තියෙන addresses වලින් මෙන්න මේ street name එක වෙන් කර ගන්න අවශ්‍යයි කියලා. ඉතින් මෙතෙන්දී ඔයාලට එකින් එකට street name select කරලා copy කරලා paste කර ගන්න වෙනවා. ඉතින් ඒක ටිකක් කරදරකාරී වැඩක්. ඒ වෙනුවට ඔයාලා කරන්න ඕනේ Microsoft Excel වල තියෙන flash fill method එක. ඉතින් ඒක කරන්නේ මෙන්න මේ විදියට. ඉතින් මේ flash fill කියන method එකෙන් කරන්නේ අපේ Excel table එකක තියෙන cells වල තියෙන content එකේ කොටසක් අරගෙන ඒක යොදාගෙන ඉතුරු content එකත් අපිට හදලා දෙන එක. ඉතින් මේ method එක බොහොම ප්‍රයෝජනවත් method එකක්. ඉතින් මගේ මෙන්න මේ addresses තියෙන table එකේ මට අවශ්‍යයි street name කොටස විතරක් වෙන් කර ගන්න. ඉතින් මේ flash fill කියන method එක අපිට මෙතෙන්දී use කරන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙතෙන්දී සැලකිලිමත් විය යුතු ප්‍රධානම කරුණ වෙන්නේ ඔයාලා flash fill කරන්න ඕනේ. ඔයාලා reference විදියට යොදා ගන්න column එකේ යාබද column එක තමයි ඔයාලා මේ flash fill method එකට use කරන්න ඕනේ. ඉතින් මම කරන්නේ මෙන්න මේ addresses වලින් street name එක විතරක් වෙන් කර ගන්න එක. මම මෙන්න මේ විදියට යාබද column එකේ පළවෙනි record එකේ ඉස්සරහින් cursor එක තියලා මට අවශ්‍ය කොටස විතරක් මෙතන type කරනවා. ඉතින් මට අවශ්‍ය street name එකකින් මම මෙන්න මේ විදියට street name එක type කරනවා. ඊළඟට කරන්න ඕනේ ඊළඟ cell එකට මෙන්න මේ විදියට cursor එක තියලා ඔයාලගේ keyboard එකේ control button එකයි e button එකයි එකට press කරන එක. මම මෙන්න මේ විදියට මගේ keyboard එකේ control button එකයි e button එකයි එකපාර press කරනවා. ඔයාලට පේනවා මගේ addresses වලින් මෙන්න මේ විදියට බොහොම පහසුවෙන්ම street name එක වෙන් වෙලා මෙන්න මේ විදියට මෙතන print වුණා. ඉතින් අපි මෙතෙන්දි කරන්නේ අපි Excel වලට කියනවා අපිට අවශ්‍යයි මෙන්න මේ විදිය කොටසක් ඉවත් කරගන්න කියලා. ඊට පස්සේ අපි ඊළඟ cell එකේ cursor එක තියලා control button එකයි e button එක press කරාම අපි ලබා දුන්න කොටසට අනුකූලව ඉතුරු කොටස් ටිකක් වෙන් කරලා බොහොම පහසුවෙන් අපිට ලබා දෙනවා. ඉතින් මම තව උදාහරණයක් වලට කරලා පෙන්නන්නම්. හිතන්න මෙන්න මේ Excel ෆයිල් එකේ මට අවශ්‍යයි මෙන්න මේ නම් වලින් එකම විදිහේ email addresses ටිකක් හදාගන්න. ඉතින් මම මුලින්ම කරන්නේ මෙන්න මේ විදියට යාබද column එකේ මගේ cursor එක තියලා මම මෙන්න මේ විදියට මට email address එක define වෙන්න ඕන විදිය මම type කරනවා. හරි. ඊට පස්සේ මම කරන්නේ ඊළඟ cell එකේ මගේ cursor එක තියලා මගේ keyboard එකේ මම මෙන්න මේ විදියට control E ගහනවා. ඔයාලට පේනවා මම දීපු email address එකේ ආදර්ශයේ හැටියට ඉතුරු නම් වලිනුත් email addresses හැදුනා. ඉතින් ඔයාලට තේරෙනවා ඇති මේක අතිශයින්ම ප්‍රයෝජනවත් tip එකක්. මම තව උදාහරණයක් වලට කරලා පෙන්නන්නම්. හිතන්න මට මෙන්න මේ email addresses වලින් නම් ටික වෙන් කර ගන්න අවශ්‍යයි කියලා. මම ඒකට කරන්නේ මගේ යාබද cell එකේ මෙන්න මේ විදියට මට මෙන්න මේ email addresses වලින් වෙන අවශ්‍ය නම කොටස මෙන්න මෙතන type කරනවා. හරි. ඊළඟට මම කරන්නේ මගේ යාබද cell එකේ cursor එක තියලා මගේ keyboard එකේ control E button press කරනවා. ඔයාලට පේනවා මගේ email addresses වලින් මට අවශ්‍ය නම කොටස බොහොම පහසුවෙන් මෙන්න මේ විදිහට මට ලබා දුන්නා. මම ඔයාලට තව උදාහරණයක් කරලා පෙන්නන්නම්. මේ flash fill method එක use කරලා අපිට පුළුවන් cells කීපයක තියෙන content එක අරගෙන ඒ ආශ්‍රයෙන් අලුත් content එකක් හදා ගන්න. ඉතින් එතෙන්දී අපිට අවශ්‍ය විදිහකට symbols එහෙම use කරලා content එක define කරගන්න පුළුවන්. ඉතින් ඒක කරන විදිහ මම ඔයාලට පෙන්නන්නම්. හිතන්න මට මේ table එකේ මෙන්න මේ columns තුනේ තියෙන content ටික එකතු කරලා මෙන්න මේ register කියන column එකට අදාළ content එකක් හදා ගන්න ඕන කියලා. ඉතින් මම මෙන්න මේ විදියට මගේ අලුත්ම content එක හැදෙන්න ඕන විදිය මම මෙන්න මේ විදියට type කරනවා. මම කරන්නේ මගේ employee number එක මුලින්ම යොදලා ඊට පස්සේ underscore එක දාලා ඊට පස්සේ department එක ඊට පස්සේ hyphen එකක් දාලා ඊට පස්සේ employee name එක මෙන්න මේ විදියට type කරනවා. ඉතින් මට මෙන්න මේ විදියට තමයි ඉතුරු records ටික හැදෙන්න ඕනේ. ඉතින් මම කරන්නේ මගේ ඊළඟ cell එකේ cursor එක තියලා මෙන්න මේ විදිහට මගේ keyboard එකේ control E press කරනවා. ඔයාලට පේනවා ඉතුරු cells ටිකත් මම define කරපු විදිහටම මට content එක හදලා දුන්නා. මම ඔයාලට තව උදාහරණයක් කරලා පෙන්නන්නම්. ඉතින් මේ content එක define කරන එක අපිට පළවෙනි cell එකේම කරන්න ඕන කියලා නියමයක් නැහැ. අවශ්‍ය වෙන්නේ අපි refer කරන cell එකට යාබද cell එක අපි define කරන content එක තියෙන්න ඕන කියන එක විතරයි. ඉතින් මම මෙන්න මේ cell එකේ මට අලුතෙන් හැදෙන content එක එන්න ඕන විදිය type කරනවා. මම කරන්නේ මුලින්ම department name එක ඊට පස්සේ / ඊට පස්සේ employee name එක දාලා ඊට පස්සේ hyphen දෙකක් දාලා employee number එක type කරනවා. ඊට පස්සේ මම කරන්නේ මගේ ඊළඟ cell එකට ගිහිල්ලා control E press කරනවා. ඔයාලට පේනවා අර මම කලින් define කරපු විදිහටම ඉතුරු cells වලත් content එක හැදුනා. ඉතින් ඔයාලට ටිකක් නිර්මාණශීලීව හිතුවොත් පුළුවන් මෙන්න මේ flash fill method එක use කරලා බොහොම ප්‍රයෝජනවත් විදියට ඔයාලගේ Excel file එකක් හදා ගන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් flash fill method එක use කරලා ඔයාලගේ Excel file එකක තියෙන content එකෙන් අලුත් content
බොහොම පහසුවෙන්ම හදා ගන්න. ඉතින් ඔයාලට මේ වගේ handy Excel tips දැනගන්න ඕන නම් ObserverX subscribe කරලා notification on කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් මම ගිහින් එන්නම්. බොහොම ස්තුතියි.